අම්මා අහනවා පුතාගෙන් කොහෙද යන්නේ? එංග පෝරිංග. සමහරු ඉන්නවා සමහරුන්ට කඩේ යනවා ඉවරයක් නැති අය ඉන්නවන්නේ. ඔයාලා ආදරෙන් අහන්න පුළුවන් කෙනෙක්ගෙන් ඔයා කොහෙද යන්නේ? නිංගෙංග පෝරිංග. நீங்க நான்றன் நீங்க நான்றன் මේක ඔයා ලියද්දි ඔයා කොහෙද යන්නේ? කතා කරන භාෂාවෙන් කතා කරද්දි ඔයා කියන්නේ නීංග. නීංගනේ ලියද්දි නීංගල් වෙනවා. ඒ වැඩක් නැහැ. අපි කතන භාෂාව ඉගෙන ගන්න නීංග. කොහෙද කතන භාෂාවෙන් කොහෙද කියන්නේ? එංග. ලියද්දි නම් එංගේ. එංග නීංග එංග. හරි. නීංග ඔබ කොහෙද කියන්නේ එංග නීංග එංග යනවා ක්‍රියාමූලය පෝ යන්නේ ඔයා නීංග යනවා නම් මොකක්ද අවසන් කරන්න ඕනේ ශබ්දේ? වර්තමානයේදී රීංග නීංග එංග පෝරිංග. නීංග එංග පෝරිංග කියන්නේ ඔයා කොහෙද යන්නේ? නීංග එංග නීංග එංග පෝරිංග. නීංග එංග පෝරිංග. නීංග එංග පෝරිංග. දැන් ඔය උත්තරේ දෙනවා අපිනේ. මම නුවර යනවා. කොළඹ යනවා. මම කෑගල්ලට යනවා. මාවනැල්ලට යනවා. හරි. නිවසට යනවා. පාසලට යනවා. කඩේට යනවා. මිදුලට යනවා. පිට්ටනියට යනවා කිය අපි මේකට උත්තරේ දෙනවා අපි මම අහවල් තැනට යනවා කියනවනේ. ඒකත් වර්තමානෙන් මම කොහොමද මම කියන්නේ? නාන් මම අහවල් තැන දන්නේ නැත්නම් ඉංග්‍රීසියෙන් දාන්න. ට කියලා කියන්න සාමාන්‍ය කතන භාෂාවේදී අපි පාවිච්චි කරන්නේ සිංහල ට වෙනුවට දෙමළවලදී උක්කු කියලා ප්‍රත්‍යක්. උක්කු කියලා ප්‍රත්‍යක්. උක්කු කතා කරද්දී වා දැනට නිකන් කූ කියන එක ඇහුණත් ඇති. නාන් අහවල් තැන දැම්මා. ගාල්ල නම් ගාල්ලට කියනවා ගාලි කියලා. හරි. ඔයා දැනට ගෝල් කියලා කිව්වත් කමක් නැහැ ඉංග්‍රීසි පදේ දාලා. ඒතර මම ගාල්ලට ගාලික් යනවා පෝ මම යනවා නම් රීංග වෙන්න බෑ රන් වෙන්න ඕනේ නේ. නාන් ගාලික් පෝරන්. මම නුවර යනවා. සිංහල වලදී කියන්නේ මම නුවර යනවානේ. සිංහල වල තියෙනවා බබා එක එක තැන් වලට එක එක විදියට සලකන්නේ. ගාල්ල නම් ගාල්ලට කියනවා. හැබැයි නුවර නම් නුවරට කියන්නේ නැහැ. කොළඹට කියන්නේ නැහැ අපිනේ. එහෙම කියන්නේ මම කොළඹ යනවා කියන්නේ. නමුත් දෙමළ වල එහෙම නැහැ. සිංහල වලදී වගේ එක එක තැන් වලට එක එක විදියට සැලකිලි නැහැ. ඔයා ගාල්ල ගාල්ලට කියනවා නම් ආයේ නුවර කියද්දිත් නුවරට කියලා නේ විදියටම කියන්න ඕනේ. දැන් මං ඉන්නේ කෑගල්ලේනේ. මෙහි කියන කෑගලු යනවා කියනවා සමහරු. හරි. රඹුක්කනට යනවා කියන්නේ රඹුක්කන යනවා කියලා කියන්නේ. හැබැයි මාවනැල්ලට යනවා කියනවා. මාවනැල්ල යනවා කියන්නේ. තේරුණාද? සිංහල වලදී සමහර ස්ථාන නාම වලට අර සමහර ප්‍රත්‍යයන් ගැලපෙන්නේ නැහැ දාන්න නැති තැන් තියෙනවා. හැබැයි දෙමළ වලදී එහෙම කේස් එකක් නැහැ. හැමතැනටම ඔය ටර්ට් අදාළ කූ එක දාන්න ඕනේ. පැහැදිලිද? ඒ කියන්නේ ටර්ට් අදාළ සාමාන්‍ය කතන භාෂාවේ දැනට ප්‍රති උක්කු. මම ගාල්ලට යනවා. නාන් ගාලික් පෝරන්. නුවර කැන්ඩි කිව්වට කමන්නේ. නුවරට යනවා. නාන් කැන්ඩික් පෝරන්. කොළඹට කියනවා කොළඹ. ඔයා කොළඹ කිව්වත් කමන්නේ. කොළඹෝ කොළඹට. නාන් කොළඹක පෝරන්. ඔයාගෙන් ප්‍රශ්නයක් අහද්දී ඔයා කියන කෙනාගෙන් ප්‍රශ්නයක් අහද්දී ඩාලින් ඔයා ඔළුවට දාගන්න ඕනේ. නීංග කියන්නේ ඔයා කතා කරද්දී නීංග උණ ගමන් රීංග. මම කියන්නේ නාන් උණ ගමන් අඟට රන්. නීංග රීංග නාන් රන් වෙනවා වර්තමානයේදී. තේරුණාද? නීංග රීංග නාන් රන්. නීංග රීංග නාන් රන්. එහෙනම් මට කියන්න මම ඉස්කෝලේ යනවා. ඔය නීංගෙන් පෝරිංග මම ඉස්කෝලේ නාන් ස්කූල් කියලා දාලා කියන්නේ ඉංග්‍රීසියෙන් කියන්නේ. නාන් ස්කූලක පෝරන්. නාන් ස්කූලක පෝරන්. අනිංගෙන් පෝරිංග මම ක්ලාස් යනවා. ඉංග්‍රීසියෙන් ක්ලාස් කියලා දාලා කියන්නේ. නාන් ක්ලාස්ක පෝරන් කියන්නේ. නාන් ක්ලාස් උක්කු. එතකොට ක්ලාස් උක්කු කියලා කියවෙනවා කියන්නේ. නාන් ක්ලාස් එක පෝරන්. සමහරව ඉන්නවා සමහරුන්ට කඩේ යනවා ඉවරයක් නැති අය ඉන්නවන්නේ. ඒතර කියන්න පුළුවන්. මම කඩේ යනවා. මම අහවල් කනාට කඩේ යනවා කියන්න පුළුවන්. කඩේ යන ඉන්න නාන් කඩේක පෝරන්. නාන් කඩේක පෝරන්. ඔයාලා ආදරෙන් අහන්න පුළුවන් කෙනෙක්ගෙන් ඔයා කොහෙද යන්නේ? නිංගෙන් පෝරිංග. නිංගෙන් පෝරිංග. ඔක සැරට අහනවනේ. අම්මා අහනවා පුතාගෙන් කොහෙද යන්නේ? කොහෙද යන්නේ? අදත් යනවා විවාහයක යනවා නේද තෝ අදත් කියලා බයිනෝනේ. ඵලයන්ඩකට තාත්තට කිව්වෙත් නෑ මං ඉවරයි කියලා. අතන ඔයා කොහෙද යන්නේ? දැන් පුතාට සැරෙන් අහනකොට උඹ හැබැයි ඔයා කියලා හදි කොහොමද කියන්නේ?
සැරෙන් අහන්න. කොහෙද යන්නේ? එංගපෝරින්ග. මම අහවල් දිහාට යනවා. නාන් අහවල් තැන දැම එක්කු පෝරෙන්. තේරුණාද? ඔව්ද? පැහැදිලිද? ට එන තැන් වල එක්කු දාන්න.